මීට කලින් පාඩමේදී අපි ඉගෙන ගත්ත මොන ආකාරයෙන්ද FileZilla FTP client software එක පරිගණකේ install කරගෙන එය නිවැරදිව අපගේ web server එකට connect කරගන්නට හැකි ආකාරයට configure කරගන්න කියලා. දැන් මේ පාඩමේදී අපි බලමු configure කරගත්තට පස්සේ මොන ආකාරයෙන්ද අපිට අවශ්‍ය කරන files local system එකේ සිට web server එකට upload කිරීම කරන්නේ මේ FTP client software එක පාවිච්චි කරලා. දැන් ඔයගලන්ට මතකද අපි මීට කලින් පාඩමකදී pivara.me site එකට upload කරගත්තා index.html file එක. මේ ඔයගොල්ලෝ දකින්නේ දැනට ඒ file එක. ඉතින් මේක plain html document එකක්. styles මොකුත් ඇතුළත් කරලා නැහැ, text එකක් පමණයි තියෙන්නේ. දැන් මට අවශ්‍යයි මේ වෙනුවට මම කලින් ඩවුන්ලෝඩ් කරගත්ත ටෙම්ප්ලේට් එකක් මේ ආකාරයට. ඔයගොල්ලෝ මේ දකින්නේ ඒ ටෙම්ප්ලේට් එක. දැන් මේ ටෙම්ප්ලේට් එක අතරම ඔයගලන්ට දැක ගන්න පුළුවන් මම මේ index.html ෆයිල් එක විවෘත කරොත් මේ ආකාරයට සකස් කරලා තියෙන ටෙම්ප්ලේට් ෆයිල් එකක්. මේක අතරම html ડોකියුමන්ට් එකක්. ඔයගලන්ට පේනවා ඇති අපිට මේක අපි සයිට් එක වෙබ්සයිට් එක ඩෙවලොප් කරනකම් අපිට මේ page එක ඩිස්ප්ලේ කරන්නට පුළුවන්. කවුරු හරි අපගේ URL එකට පිවිසුනාට පස්සේ. ඉතින් මම දැන් මේ content එක මේ template document එකේ ඒ අත්‍යවශ්‍ය කරන files ඒ වගේම මේ සම්පූර්ණ content එක upload කරන්නට යන්නේ. ඒ content එක තමයි ඔයගොල්ලෝ මේ දකින්නේ. අතරම මේ content එක තුල ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් files සහ directories තිබෙනවා. සම්පූර්ණ වශයෙන් ගත්තොත් ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් files තියෙනවා 97ක්. ඒ වගේම folders 23ක් තියෙනවා. file size එක ගත්තොත් 7.5 MBs වගේ. ඉතින් මේ සියලුම files අපිට එකින් එක cpanel file manager එක භාවිතා කරලා මේ upload කරන්නට උත්සාහ කරොත් server එකට මෙය ඉතාමත්ම අපහසු කාර්යයක්. ඒ නිසා තමයි අපි FTP client software එක download කරගෙන install කරගත්තේ. දැන් මේ FTP client software එක ඔයගලන්ට පේනවා අපි server එකට connect වෙලා තියෙන්නේ. මම මෙය භාවිතා කරලා මේ content එක upload කරනවා server එකට. ඊටම පහසුයි. ඔයගලන්ට පේනවා ඇති local site folder එක විදිහට මම select කරගෙන තියෙන්නේ අපගේ upload කරන්නට තියෙන files තියෙන content එක සහිත folder එක. දැන් මුලින්ම මම මේ index document එක delete කරගන්නවා. මොකද මෙහි index document එකක් තිබෙන නිසා මම මේ මත right click කරනවා. ඔයගලන්ට බලා ගන්නට පුළුවන් FTP client software එකෙන් අපිට දෙන options. මම මෙහිදී මේ delete කරනවා. yes කරමු. දැන් මතක තබා ගන්න ඔබ files delete කරද්දී අනිවාර්යයෙන්ම නිවැරදි ෆයිල් එක delete කරනවාද කියලා හොඳින් සැලකිලිමත් වෙන්න. දැන් සාමාන්‍යයෙන් ඔබ දන්නවා ඔබගේ පරිගණකයේ ෆයිල් එකක් delete කරොත් එය recycle bin එකෙන් ඔබට ලබා ගන්නට පුළුවන්. නමුත් FTP client software එකක් භාවිතා කරලා ඔබ ෆයිල් එකක් delete කරොත් එම ෆයිල් එක ලබා ගැනීම ඉතාමත්ම අපහසුයි. දැන් ඔයගලන්ට පේන ඇති මම ෆයිල් එක delete කරනවා. index.html ෆයිල් එක අපි delete කරා. දැන් අපිට තියෙන්නේ මේ සම්පූර්ණ content එක server එකට upload කරගන්න එක. මම මේ විදිහට content එක select කරනවා. ඔයගලන්ට පේනවා ඇති මම mouse එක drag කරලා මේ විදිහට select කරගන්නට පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් ඉහළින්ම තියෙන folder එක මත click කරලා keyboard එකේ shift key එක ඔබාගෙන ඉන්න අතරේ පහළම තියෙන file එක මේ විදිහට select කරන්න. ඉන්පස්සේ මේ selection එක මත right click කරන්න. ඉන්පස්සේ select කරන්න මෙන්න මේ upload කියන option එක. ඉතාමත්ම පහසුයි. දැන් ඔයගලන්ට පේනවා ඇති පහලින් පෙන්නනවා files upload වෙන ආකාරය. ඒ වගේම ඉහළිනුත් ඔබට status information දැක ගන්න පුළුවන්. ඒ අතරේ ඔයගලන්ට දැක ගන්න පුළුවන් මොන ආකාරයෙන්ද files upload වීම සිද්ධ වෙන්නේ කියලා. ඉතින් මෙය සඳහා යම් කාලයක් ගත වන්නට පුළුවන්. අන්තර්ජාල සම්බන්ධතාවය ඔයගොල්ලෝ භාවිතා කරන හි ස්පීඩ් එක, ඒ වගේම මේ server එක මොන ආකාරයෙන්ද response කරන්නේ කියලා මේ network traffic එකට. ඉතින් ඒ දේවල් අනුව මේ සඳහා ගත වන කාලය වෙනස් වන්නට පුළුවන්. මේදී ඔයගලන්ට දැක ගන්න පුළුවන් queued files, ඒ කියන්නේ ඉදිරියට අප්ලෝඩ් කරන්නට නියමිත files සහ අප්ලෝඩ් කරලා අවසන් වෙච්ච files මේ ආකාරයට tabs දෙකකින් ඔයගලන්ට බලා ගන්නට පුළුවන්. queued files වල ඔයගොල්ලෝ දකින්නේ ඉදිරියට අප්ලෝඩ් කරන්නට නියමිත files, successful transfers කියන tab එකේ ඔයගලන්ට දැක ගන්න පුළුවන් අප්ලෝඩ් කරලා අවසන් වෙච්ච files ටික. ඉතින් අපි බලමු
මේ ෆයිල්ස් එක අප්ලෝඩ් වුණාට පස්සේ අපගේ වෙබ්සයිට් එකට පිවිසිලා මොන ආකාරයෙන්ද ඒකේ කන්ටෙන්ට් එක අපිට ලබා ගන්න පුළුවන් කියලා. දැන් ඔයගොල්ලන්ට පේනවාද අපි FileZilla අප්ලෝඩ් කරලා අවසන්. මෙහිදී queued files වල මුකුත් නැහැ. ඒ වගේම successful transfers වල 97ක් තිබෙනවා. ඒ සියලුම files අප්ලෝඩ් වෙලා තියෙනවා. දැන් මතක තබාගන්න මෙහිදී යම් ෆයිල් එකක් නිවැරදිව අප්ලෝඩ් වුනේ නැත්නම් මෙන්න මේ failed transfers කියන ටැබ් එකේ ඔයගලන්ට මේ ෆයිල් එකේ විස්තර දැක ගන්නට පුළුවන්. දැන් මෙහිදී එහෙම ගැටලුවක් අපිට ආවේ නැහැ. දැන් අපි බලමු මොන ආකාරයෙන්ද සයිට් එක රීලෝඩ් කරලා අපිට දිස් වෙන්නේ කියලා. දැන් ඊට කලින් මට කියන්නට අවශ්‍යයි ඔයගොල්ලන්ට පේනවා ඇති මෙහිදී disconnected from server කියලා එනවා. සාමාන්‍යයෙන් FTP client එක විශේෂයෙන්ම FileZilla automatically server එකෙන් disconnect වෙනවා යම් කාලයක් ගත වුණාට පස්සේ. ඉතින් මේ නිසා තමයි ඔයගොල්ලෝ මේ දකින්නේ disconnected කියලා. ඉතින් එවැනි අවස්ථාවකදී ඔයගොල්ලන්ට කරන්නට අවශ්‍ය වෙන්නේ නැවතත් server එකට connect වෙන එක. බොහෝ වෙලාවකදී ඔයගොල්ලෝ උත්සාහ කරොත් යම් ෆෝල්ඩර් එකක් ඕපන් කරන්නට උදාහරණයක් වශයෙන් මම මෙහිදී images folder එක ඕපන් කරන්නට උත්සාහ කරොත් ඔයගලන්ට දැක ගන්න පුළුවන් automatically server එකට connect වීම සිද්ධ වෙනවා මේ ආකාරයට FTP client software එක. connect වුණාට පස්සේ ඔයගලන්ට ඒ content එක දැක ගන්නට පුළුවන්. ආපස්සට යන්නට ඔයගලන්ට මෙන්න මේ dot දෙකක් සහිත මෙන්න මේ icon එක මත click කරන්න. double click කරන්න විට ඔයගලන්ට folders වල එහෙම නැත්නම් folder structure එකේ ආපස්සට යන්නට පුළුවන්. ඒ වගේම ඔයගලන්ට මේ folder tree එක යොදා ගන්නටත් පුළුවන්. යම් folder එකකට කෙලින්ම පිවිසීම සඳහා. දැන් අපි බලමු අප්ලෝඩ් කරගත්ත content එක මොන ආකාරයෙන්ද browser එකේ දිස් වෙන්නේ කියලා. ඔයගලන්ට පේනවා ඇති pivot.me URL එක මම මේ page එක reload කරනවා. reload කරද්දී ඔයගලන්ට දැක ගන්නට පුළුවන් අපි අප්ලෝඩ් කළ ඒ content එක දැන් server එකේ live අපිට මේ විදිහට බලා ගන්නට පුළුවන්. ඉතින් මේ ආකාරයෙන් තමයි අපි local system එකේ තියෙන files content එකක් FTP client software එක වශයෙන් අපි මෙහිදී භාවිතා කරේ FileZilla කියන software එක. FileZilla client software එක භාවිතා කරලා අපගේ web server එකට upload කිරීම සිදු කරන්නේ. දැන් අප්ලෝඩ් කරාට පස්සේ ඔයගොල්ලෝ ගියොත් cPanel file manager එකට මම මෙහිදී reload කරනම් මේ page එක. ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන් මෙහි files තිබෙන ආකාරය. ඒ වගේම folders තිබෙන ආකාරය. සාමාන්‍යයෙන් cPanel file manager එක තුලත් FTP client software එකේ වගේම මේ ආකාරයට ඔයගොල්ලන්ට files දැක ගන්නට පුළුවන්. මෙහි ඔයගලන්ට පේනවා ඇති nc_assets කියලා ෆෝල්ඩර් එකක් තිබෙනවා. දැන් මේ ෆෝල්ඩර් එක ඇත්තටම ඔයගලන්ට අවශ්‍ය නැහැ. මේ ඔයගලන්ට ඉවත් කරන්න පුළුවන් මේ ෆෝල්ඩර් ලිස්ට් එකේ. මොකද මෙහි අන්තර්ගත වෙලා තියෙන්නේ කලින් තිබුණු ලෑන්ඩින් පේජ් එකට අදාළ කරන ෆයිල්ස් ටික. ඉතින් ඒ නිසා ඔයගලන්ට මේ ෆෝල්ඩර් එක nc_assets කියන ෆෝල්ඩර් එක පහසුවෙන්ම ඔයගලන්ගේ වෙබ් සර්වර් එකකින් ඉවත් කරන්න පුළුවන්. මම මේ ඩිලීට් කරන්නම්. මේදී මතක තබා ගන්න cPanel file manager එක භාවිතා කරද්දී ඔයගලන්ට මෙහි තිබෙනවා view trash කියලා option එකක්. දැන් මේ view trash option එකට මට ගියොත් දැක ගන්නට පුළුවන් මම මේ cPanel file manager එක භාවිතා කරලා delete කරන files ඔබ Windows වල recycle bin එක භාවිතා කරන ආකාරයට මෙන්න මේ trash එක තුල දැක ගන්නට පුළුවන්. දැන් මතක තබා ගන්න ඔබ FTP FileZilla application එක භාවිතා කරලා delete කරන folders or files මේ ආකාරයට trash එකට ඇතුළත් කරන්නේ නැහැ. මේ trash එකට ඇතුළත් කරන්නේ ඔගොල්ලෝ file manager එක භාවිතා කරලා cPanel file manager එක භාවිතා කරලා delete කරන files පමණයි. ඉතින් යම් හේකින් ඔබට අවිනිශ්චිතතාවයක් තියෙනවා නම් ඔබ delete කරන file එක හෝ folder එක පිළිබඳව FTP client software එක භාවිතා කරලා එය delete කරනවට වඩාත් ආරක්ෂිතයි cPanel file manager එක භාවිතා කරලා එය delete කරන එක. මොකද යම් හේකින් ඔබට නැවත අවශ්‍ය වුණොත් trash එක භාවිතා කරලා ඔබට එය නැවත ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් මේ ආකාරයෙන් තමයි අපි FTP client software එක භාවිතා කරලා අපිට අවශ්‍ය කරන files ටික server එකට ඇතුළත් කර ගැනීම සිදු කරේ.